කල්ලා කියලා සෙට් එක ඔන්න අදත් ආවා අලුත් වීඩියෝ සීරීස් එකකින්. ඔන්න අද වීඩියෝ එකේ මම කියන්න යන්නේ කොහොමද ඔයාලගේ ඩිලීට් වෙච්ච ෆොටෝස් හබක් ගාලා ගන්නේ. යන්නේ කිසි කේස් එකක් නැතුව නියම විදියට තිබ්බ විදියටම කිසි කැඩිලා බිඳිලා නැහැ. කොහොමද ඔයාලගේ PC එකට මේ මොකද්ද මේක මේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. හරි ඉතින් අපි යමු වීඩියෝට. මෙහෙම ගියාම ඔයාලට පේනවා ඩිලීට් වීඩියෝ රිකවරි තියෙනවා. ඩිලීට් අන්තිමට ඉන්න මම මේක හයිඩ් කරගත්ත ඇප් එක. මේ හයිඩ් කරගත්ත ඇප් එක අයින් කරනකන් ඉන්න. ඔයාලා රෙදි ඉන්න. wait for a minute. මම ගියාම ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා recover and restore delete photos කියලා එකක්. ඒක ඔයාලට Google Play එකට ගිහිල්ලා search කරලා බලන්න පුළුවන්. recover and restore delete photos කියලා ගහපුවම මෙන්න මේ ඇප් එක එනවා. ඒක MB 3ක් හරි කීයක් හරි තමයි මට මතක විදිහට යන්නේ. බලමු කී මට පෙන්නන්නේ මම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දාද කොහෙද? හරි අවුලක් නැහැ ඉතින්. අන්න ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඇප් එක මත ටච් කරලා ඇප් එකට ගිහිල්ලා මේ ෆොටෝ රිස්ටෝර් කරන්න කලින් ඔයාලට ස්ටාර්ට් ස්කෑන් දෙන්න වෙනවා මෙතන. මෙන්න මෙතන තියෙන එක දෙන්න ඕනි. ඇඩ් එන්නේ මොනවද? ඔහොගොයි තමයි රුපියල් අයියෝ ඇඩ් එනවනේ. ස්ටාර්ට් ස්කෑන් දුන්නාම මෙන්න මේ විදිහට පෙන්නනවා. 840 අයියෝ මට ඉතින් ඔක්කොම ෆවුන්ඩ් එකකට එනවා. මම දැන් ෆවුන්ඩ් කරන්න යන්නේ මොකද කිව්වොත් මම ඩීලීට් කරපු ඒවා ඇති 3000කට වැඩි. ඒකෙන් ගියාට පස්සේ ඉතින් කිසි කේස් එකක් නැහැ. ඒ විදිහට ඉතින් ඔයාලා දන්නවා ඉතින් ආයෙ දන්නේ නැති වෙන්න දෙයක් නැහැ. සබ්ස්ක්‍රයිබ් කරන්නත් මේ සබ්ස්ක්‍රයිබ්. ඒකෙන් ගියාට පස්සේ ඔයාලට මගේ channel නෙවෙයි අයියෝ මේ ෆොටෝස් ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. තව තියෙනවා මගේ channel එකක් ash bro කියලා එකක් නැහැ. තියෙනවා මේක ඒකේ තියෙනවා ඔයාලට අවශ්‍ය වීඩියෝස් ගොඩක් ලයිව් ස්ට්‍රීමින් කරන්න කොහොමද ගේම් ස්පීඩ් අප් කරන්න කොහොමද රෙකෝඩ් කරන්න කොහොමද කියලා තියෙනවා. ආයෙත් තව එකක් තියෙනවා අශාන් ටෙක් මියුසික් කියලා. ඒකට සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා යන්න. ඒ නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක නිකන් ක්ලික් කරගෙන යන්න. තියෙන ඒකේ තාම 85 සබ්ස්ක්‍රයිබර්ස්. ඉතින් මට සබ්ස්ක්‍රයිබ් වරක් දීලා උදව් කරන්න කියලා මං ඉල්ලා සිටිනවා. එහෙනම් කොල්ලෝ අපි යනවා අද වීඩියෝ එකකින් සමු ගන්නවා. තවත් වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙන වීඩියෝෙන් සමු ගන්නවා. මම ප්‍රවෘත්ති කියනවා වගේ කියන්න හිතෙන්නේ. දැන් ඉතින් කියන්න බෑ. අපි සමු ගන්නවා. අපි ගියා.